මේක සිංගර් පියුචරා එම්බ්‍රොයිඩරි මැෂින් එකක්. අද මම කියලා දෙන්න යන්නේ ඕගොල්ලන්ට මේක ඔයිල් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ මැෂින් එක අයිති එක්කෙනා ගොඩක් කල අවුරුදු ගාණක් පාවිච්චි කරන්නේ නැතුවම පැත්තකට කරලා තිබිලා මැෂින් එක හිර වෙලා තියෙන්නේ. ඔන් වෙන්නේ නැහැ. මෝටරේට බෑ මැෂින් එක අල්ලගෙන යන්න. ඒ වගේම මෝටර එකත් හිර වෙලා තියෙන්නේ. මෝටර එකත් කැරකෙන්නේ නැහැ තදයි. ඒ වගේම මැෂින් එකත් හිරයි. ඇතුලේ දූවිලි නම් මේකේ නෑ. මොකද මේක ගත්තට ඒගොල්ලෝ පාවිච්චි කරලම නැහැ. අවුරුදු 3-4ක් පැත්තකම තිබිලා තියෙන්නේ. ඉතින් මම අද ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ මේක කොහොමද යථා තත්ත්වයට පත් කරගන්නේ කියලා. ඉතින් මම දාන වීඩියෝ ඕගොල්ලන්ට මිස් වෙන බව දැක්කා. සමහරක් වීඩියෝ කෝ ඒකේ link එක දෙන්න කියලා ඉල්ලනවා. ඉතින් ඒක වෙන්නේ channel එක subscribe කරන්න නැති නින්දා channel එක subscribe කරන්න. bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාට මම වීඩියෝ එකක් දාපු ගමන් දකින්න පුළුවන්. යාළුවන්ට දකින්න වීඩියෝ එක share කරන්න. ඒ share කරන එක මගින් තව කෙනෙකුට මේක දකින්න පුළුවන් වගේම ඔයාට පහසුවෙන් හොයාගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේකේ ඉස්සෙල්ලාම අපි මැෂින් එක ගලපුවම බලන්න ඕනේ ටෙන්ෂන් එක මේ තියෙන ටෙන්ෂන් එක අස්සේ නූල් කෑලි එහෙම තියෙනවද කියලා බලන්න මේ වගේ මැෂින් එකක. ඕගොල්ලන්ට දැන් මේකේ පේනවා ඇති දැන් සාමාන්‍ය මැෂින් එක වගේ නෙමෙයි මේකේ මෙකැනිකල් පාර්ට් අඩුයි. තියෙන්නේ මෝටර්ස් ෆීඩොක් එක වැඩ කරන්න එක මෝටරයක් තියෙනවා. මේ තියෙන ෆීඩොක් එක ගාව මේ තියෙන මෝටර එක. ඉතින් මේන් මෝටර එක තියෙනවා මැෂින් එක කරකවන්න. ඊට පස්සේ මේකේ බොබින් වයින්ඩර් එකට වෙනම තියෙනවා මෝටර් එකක්. මේ තියෙන්නේ මේක ෆීඩොක් එක වැඩ කරන එක. මේ පැත්තෙන් අපිට පේනවා මෙතන මේ තියෙන්නේ එතන ඒ මෝටරෙන් තමයි නීඩල් බාර් එක එහාට මෙහාට ගෙනියන්නේ. ඒකත් පොඩ්ඩක් අද වෙලා තියෙන මෙකැනිසම් එක. ඉතින් මේකේ මේන් මෝටර් එක පොඩි මෝටර් එකක් DC මෝටර් එකක් තියෙන. මේ ඉස්සරහ පැත්තෙන් අපිට පේන මගේ වම් අත් මෙතන මේ තියෙන ටේක් අප් ලිවර් එක. සාමාන්‍යයෙන් තියෙන ටේක් අප් ලිවර් උඩහට පල්ලෙහාට යනවාට මේ මැෂින් එකේ ටේක් අප් ලිවර් එක දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට තමයි යන්නේ. ඉස්සරහට ගිහලා පිටිපස්සට නූල ඇදගෙන ආවිල්ලා තමයි අතාරින්නේ. අපි දන්න විදිහට අනිත් ඒවා තියෙන්නේ පහළට යනවා ඉහළට යනවා. ඒ විදිහට ටේක් අප් ලිවර් එක. මේකේ ටේක් අප් ලිවර් එක වෙනස්. මගේ මේ වම් අත ගාව තියෙන්නේ මේකේ කන්ට්‍රෝල් සර්කිට් එක මොලේ. ඒකෙන් තමයි ඩිසයින් ඔක්කොම හදලා දෙන්නේ. මේ දැන් පේනවා ඇති ඔබට මේන් මෝටර් එක. මේන් මෝටරේත් එක්කව තියෙන තවත් මෝටර් බෙල්ට් එකට අමතර බෙල්ට් එකක්. ඒකෙන් තමයි මැෂින් එකේ පහළ කොටස කරකවන්නේ. මේ තියන්නේ කළු පාට බොක්ස් එකක් වගේ පවර් සප්ලයි එක. මේ උඩ තියෙන වයින්ඩර් එක. මම දැන් මේ පෙන්නන්නේ වයින්ඩර් එක. ඒකට වෙනම මෝටර් එකක් තියෙනවා. ඊට පස්සේ මෙතනින් මේ මම අල්ලන කොටසෙන් තියෙන්නේ පොඩි කළු පාට යකඩ ආම් එකක් තියෙනවා. ඒක මැෂින් එකේ පහළට ගිහිල්ලා පුට් එක උස්සන්න තමයි ඒක තියෙන්නේ. ඒක අපිට කකුලෙන් පුට් එක උස්සන්න දාගන්න පුළුවන්. හැන්ඩල් එකක් වගේ එකක් තියෙනවා. පුට් ලිෆ්ටර් එකක්. ඒක දාගන්න පුළුවන්. ඉතින් මේ වගේ හිර වෙච්ච මැෂින් එකකට අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ WD-40 හෝ ඒ වගේ දෙයක් දාන එක. මේක කරනකොට පරිස්සමෙන් කරන්න ඕනේ. සර්කිට් වලට, මෝටර වලට ඒ වගේ දේවල් වලට යන්න බෑ. ඒ වගේම තමයි අපිට 40 යොදලා මැෂින් එක බුරුල් කරගත්තට පස්සේ ඔයිල් කරන්න ඕනේ. WD-40 එක පිහ දාලා ඊට පස්සේ ඔයිල් කරන්න ඕනේ. ඔයිල් කරන එක දැන් අපි අවශ්‍ය නම් ඔයිල් නොකර ඉන්නත් පුළුවන්. මොකද WD-40 වගේ දේවල් යම්කිසි ප්‍රමාණයකට ලුබ්‍රිකන්ට් ගතිය, ඒක තෙල් ගතිය තියෙනවා. එතකොට ඒක ටික කාලයක් අල්ලලා හිටිනවා. නමුත් ඔයිල් දැම්ම තරම් කාලයක් අල්ලලා හිටින්නේ නැහැ. ඉතින් ඒක නිසා අපිට ඔයිල් යොදන්න වෙනවා. නමුත් මේ වගේ මැෂින් වලට ගොඩාක් ඔයිල් දාන්න එපා. ඔයිල් බිඳුවක් වගේ තමයි දාන්නේ. ඉතින් ඔයිල් දැමීම අනිවාර්ය නෑ. මේ වගේ ලුබ්‍රිකන්ට් එකක් පාවිච්චි කරනවා. සමහරක් ඒවා තියෙනවා WD-40 වලට වැඩිය තෙල් ගතිය තියෙන ඒවා. RD90 වගේ ඒවා. ඉතින් ඒ වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. මැෂින් එක අපි කරගන්න ඕනේ මෝටරේට බෑ. මැෂින් එකේ මේ වගේ පාවිච්චි නොකර පැත්තකට කරලා තිබ්බාම හිර වෙලා තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම මැෂින් එක හරකවලා කැලි ටික ඔක්කොම මෙහෙට මෙහෙට මූව් වෙන තැන් බුරුල් කරගන්න ඕනේ. එහෙම අපිට අතින් කරන්න බැයි නම් මේ හෑන්ඩ් වීල් එක අයින් කරලා එතනට අපිට සාමාන්‍ය වෙන මෝටර් පුලියක් යොදලා වෙනම එළියෙන් දැන් මේක තදයි. අපිට මේ මෙතන සුදු පාටට තියෙන මේ හෑන්ඩ් වීල් එක ගලවලා මෙතනට අපිට පුළුවන් වෙන පුලියක් මැෂින් එකට හයි කරන්න. ඕලොක් මැෂින් එක පුලියක් වගේ දෙයක් හයි කරලා සාමාන්‍ය මෝටර අපි පාවිච්චි කරන නෝමල් මෝටර් එකකින් මැෂින් එක කරකවන්න පුළුවන්. මෝටර් බෙල්ට් එක මේකේ තියෙන මෝටරේට සම්බන්ධ වෙන මෝටර් බෙල්ට් එක ගලවලා අයින් කරලා
එතකොට අපිට පුළුවන් පහසුවෙන් මැෂින් එක හිර වෙලා ඉතින් මේ තියෙන මෝටර එක මම ගලවලා ගත්තා එළියට. මෝටර එක හිර වෙලා තියෙන්නේ. කරකවන කොටත් කර ගාලා සද්දයක් එනවා. දෙපැත්තේ බුෂ් දෙකකින් හිරයි මෝටර එක. ඉතින් මැෂින් එක වැඩ කරනකොට මෝටරේට කරන්ට් එක ආවා කියලා මෝටරේ උපරිම වේගයෙන් වැඩ කරන්නේ නැහැ. ඒක නිසා මැෂින් එක කරකවලා මහගෙන යන්න බෑ මෝටරේට. ඒ වගේම මැෂින් එකත් හිරයි. ඉතින් මැෂින් එකේ හිර එක අපිට නැති කරගන්න පුළුවන්. මේ මන් දැන් උඩ හෑන්ඩ් වීල් එක ගලවලා තියෙන්නේ. පේනවා අපිට මේ සුදු පාටට තියෙන්නේ බෙල්ට් එක වැටෙන බෙල්ට් පුලිය. මෙතනට අපිට පුළුවන් ඕලොක් මැෂින් එකක වගේ පොඩි මෝටර් පුලියක් හයි කරලා අපේ සාමාන්‍ය මෝටරයක් දාලා මැෂින් එක දුවවලා හිරේ නැති කරගන්න ගොඩාක් හිරට තියෙනවා. මේකට මම මේ වැඩේ කරා. නමුත් මට ඒ වෙලාවේ ෆෝන් එකේ රෙකෝඩින් ඕෆ් වෙලා නිසා මට ඔබට ඒක පෙන්වන්න විදියක් නැහැ. නැවත දවසක ඒ වැඩේ කරනකොට මම ඔබට ඒක පෙන්වන්නම්. මේ ක්‍රමය අපිට පාවිච්චි කරන්න පුළුවන් පෝටබල් මැෂින් ගොඩක් ඒවට. හෑන්ඩ් වීල් එක අපිට රිමූව් කරන්න පුළුවන් ලේසියෙන්ම. එතනට ඕලොක් මැෂින් එක පුලියක් වගේ එකක් දාලා සාමාන්‍ය මෝටර එකක් දාලා මැෂින් එකේ මෝටර් බෙල්ට් එක අයින් කරලා අනවශ්‍ය කෑලි ටික ඔක්කොම අයින් කරලා මැෂින් එක දුවවන්න පුළුවන් WD-40 දාලා. එතකොට මැෂින් එක යථා තත්ත්වයටපත් වෙනවා. හිර තැන් ටික ඔක්කොම බුරුල් වෙනවා. එහෙම නැතුව කෑලි ගලවලා අමාරු වැටෙන්න එපා. ඉස්සෙල්ලා ඒ විදිහට try කරන්න. ඒ විදිහට try කරලා බැරි වුණොත් විතරක් කෑලි වලට ගලවන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට වෙලා තියෙන මෝටර එකේ පරිස්සමෙන් කොයිල් එකට යන්න නැති වෙන්න බුෂ් එකේ දෙපැත්තේ තියෙන බුෂ් දෙකට අපිට පුළුවන් WD-40 ටිකක් දාලා මෝටර එක මේ විදිහට දුහවලා ඊට පස්සේ අපිට පුළුවනි ඔයිල් ටිකක් දාලා මෝටරේ යට තත්ත්වයටපත් කරගන්න. හැබැයි මේ දෙකම කරනකොට ඔයිල් සහ පෝටි දානකොට විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. බොහොම පරිස්සමෙන් තමයි අපි ඔයිල් සහ පෝටි දාන එක කරන්නේ. මොකද කොයිල් එකට ගියොත් විනාශ වෙලා යනවා මෝටර එක. ඉතින් සමහරක් වෙලාවට මම ගොඩක් හිර වෙලා තිබුණොත් මේ වගේ මෝටර්ස් වල DC මෝටර වලට DC මෝටර එක ගලවලා අරගෙන DC power pack එකකින්, ඒ කියන්නේ මැෂින් එකේ එන සප්ලයි එක නැතුව මෝටරේ එළියට ගලවලා අරගෙන වෙනම අපි ළඟ තියෙන power supply එකකින් DC input එකක් මෝටර එකට දීලා මෝටරේ තියෙන හිර නැති කරගන්නවා. ඕගලන්ට ඒකත් මම ඕන්න කිව්වා. මෝටර එක හිර නම් මෝටර එක රතතරපත් කරගන්න දෙවෙනියට කරන වැඩේ. අපිට පුළුවන් මේකට සාමාන්‍යයෙන් හොඳ මට්ටමක ඇම්පියර් රේන්ජ් එකක් තියෙන පවර් පැක් එකක් යොදා ගන්න. කිසිම වරදක් නැහැ. වොට් 14ක 12ක විතර වගේ පවර් ලැප්ටොප් පවර් සප්ලයි එකක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මෝටරේ තියෙන හිර ගතිය අපිට නැති කරගන්න පුළුවන්. ඉතින් මෝටර එකෙන් උත්සාහ කරන්න එපා මැෂින් එකේ හිර නැති කරගන්න. ඒක කරන්න බෑ. එකක් කන්ට්‍රෝල් සර්කිට් එකකින් මැෂින් එක රන් කරන එක නවත්තනවා හිර නිසා. එතකොට අපිට මෝටරේ දුවවන්න වෙන්නේ එළියෙන් සප්ලයි එකක් දීලා. ඒක කරන්න ඕනේ මෝටරේ ගලවලා එළියට අරගෙන සහ වෙන අමතර මෝටරයක් මැෂින් එකට දාලා ඒක අපිට අතින් අල්ල ගන්න පුළුවන්. මේන් ෂාෆ්ට් එකට ඕලොක් මෝටර් පුලියක් වගේ පුලියක් හයි කරලා ඊට පස්සේ අපිට සාමාන්‍යම මැෂින් මෝටරයක් අතින් අල්ලගෙන බෙල්ට් එක දාලා අතින් අල්ලලා තද කරගෙන මැෂින් එක ටිකක් දුවවලා මැෂින් එකේ හිර නැති කරගන්න පුළුවන්. ඉතින් ওই ක්‍රම දෙක තමයි මම මේ වගේ හිර වෙච්ච මැෂින් වලට පාවිච්චි කරන්නේ. මට මේ වැඩේ ඉවර කරන්න පැය 6:00මාරක් විතර ගියා. ගොඩක් වෙලා ඉතින් මේ මැෂින් එකේ කම්පියුටර් එකෙන් එම්බ්‍රොයිඩර් කරන්නත් පුළුවන් නේ. මේකේ එම්බ්‍රොයිඩරින් යුනිට් එක වෙනම මැෂින් එකත් එක්ක එන එක වෙනම තියෙන්නේ. එතකොට අපිට මේ යුනිට් එකත් යටපැත්තේ තියෙන ස්ක්‍රූ වලින් ගලවලා මේකේ තියෙනවා මේ ප්‍රේම් එක එම්බ්‍රොයිඩරි ප්‍රේම් එක හිට මේට අරන් යන මෙකැනිසම් එක සම්පූර්ණයෙන්ම තියෙන මේ කොටසේ. එතකොට අපිට මේකෙත් යට තියෙන ටික ගලවලා මේකේ මෝටර එකෙන් බෙල්ට් එක කරකවනකොට ප්‍රේම් එක හිට මේට අරන් යන්න තියෙන ට්‍රැක් එක තියෙනවනේ. ඒ ට්‍රැක් එක මලකඩ කාලා තියෙන්න පුළුවන්. ඒක නිසා අපි අනිවාර්යයෙන් මැෂින් එක ඔයිල් කරනකොට මේ ට්‍රැක් එකත් ඇතුලේ තියෙන ක්‍රියාකාරී කොටස් ටික ඔයිල් කරන්න ඕනේ. ඉතින් මේක ටිකක් පරිස්සමෙන් ගලවන ටිකක් අමාරුයි. වෙලාවත් යනවා සෑහෙන. ඉතින් මෙතෙන්දිත් මේකේ තියෙන මෝටර් සහ බෙල්ට්.
බෙල්ට් වලට මෝටර වලට ඔයිල් හෝ WD-40 යන්න දෙන්න එපා. අර ට්‍රැක් මලකඩ කනවා සාමාන්‍යයෙන්. ඒක මේ මැෂින් වල තියෙන ප්‍රශ්නය. මොකද ගොඩක් වෙලාවට පාවිච්චි වෙන්නේ නැති නිසාම තමයි ඒක වෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේ ට්‍රැක් වල තියෙන මලකඩ ටික පිහ දාලා ඔයිල් බින්දුවක් දෙකක් දාන්න. අනවශ්‍ය දේ ඔයිල් දාන්න එපා. මෝටර වලට බෙල්ට් වලට යන විදිහට. ඉතින් අපිට දැන් මේ වගේ මැෂින් වලදී හැම වෙලේම අපි පරිස්සම් වෙන්න ඕන දෙයක් තමයි එකක් තියෙන පාර්ට්ස් ඉක්මනින් කැඩෙන්න පුළුවන්. ඒක නිසා බොහොම පරිස්සමෙන් ගලවන්න ඕනේ. දෙවෙනි කාරණාව තමයි සර්කිට්, මෝටර්, බෙල්ට්. ඒ වගේ දේවල් වලට ඔයිල් යන්න දෙන්න එපා. ඒ වගේම තමයි මේ මැෂින් ඉලෙක්ට්‍රොනික් නේ සර්විස් කරන්න ඕනේ නෑ, රිපෙයාර් කරන්න ඕනේ මේ සර්විස් කරන්න ඕනේ නැහැ, ඔයිල් කරන්න ඕනේ නැහැ කියලා නොකර ඉන්න එපා. ඔයාලට ශබ්දේ වෙනස් වෙනවා වගේ දැනෙනකොට මැෂින් එකේ චූටි අවුල් වගේ තේරෙන වෙලාවට අනිවාර්යෙන් දන්න කෙනෙකුට කියලා ඒ වැඩේ කරගන්න. එහෙම නැත්නම් ඔබට උනත් කරන්න පුළුවන්. මේක හරිම සරලයි. මම දැන් මේ ට්‍රැක් එකට දැම්මා WD-40 දාලා ඊට පස්සේ ඒක පිහ දානවා. මේකේ ගොඩාක් මලකඩ තිබුණා. මොකද මේක පාවිච්චි නොකරමු තිබෙච්ච නිසා. ඉතින් ඇත්තටම මේකේ දැන් අපි ප්‍රේම් එක දුන්නාම මැෂින් එකට මේ එම්බ්‍රොයිඩරි යුනිට් එක දාලා මැෂින් එක ඔන් කරලා අපි ප්‍රේම් එක දානකොට මේ එහාට මෙහාට ගෙනියන රේලින් එක තියෙනවානේ. ඒ රේලින් එකේ මලකඩ තිබ්බොත් අර අපි දෙන යාට මහන්න කියලා අපි දෙන මැස්ම හරියට කරන්න බෑ. මොකද ප්‍රේම් එක අර අවශ්‍ය ස්ටෙප් වලට අරන් යන්න බෑ මලකඩ නිසා ඇතිවෙන ඝර්ෂණය නිසා. ඉතින් අපිට පුළුවන් ඒක WD-40 වලින් සුද්ධ කරලා ඊට පස්සේ ඔයිල් බින්දුවක් දාලා අපිට බලන්න පුළුවන් ඒක ස්මූත්ලි යනවද කියලා. ඉතින් බොහොම පරිස්සමෙන් කරන්න. හැබැයි සංවේදී කොටස් තියෙන නිසා මේක ටිකක් පරිස්සමෙන් කරන්න ඕන දෙයක්. නමුත් කෙනෙකුගේ උදව් නැතුව කෙනෙක් හොයාගන්න බැයි නම් ඔබට උනත් මේක පහසුවෙන් කරගන්න පුළුවන්. ඒක ඒ තරම්ම ලොකු දෙයක් නෙමෙයි. අපිට ඌමනාව තියනවා නම් අපිට පොඩි දේවල් ගලවන්න හැකියාව තියෙනවා නම් මේක හරිම ලේසියෙන් කරන්න පුළුවන් වැඩක්. මේ මැෂින් එකේ බොබින් නොතන්න හරිම පහසුයි. වයින්ඩරේ වෙනම මෝටර එකක් තියෙන්නේ. අපි බොබින් එක වයින්ඩර් එකට දාලා වයින්ඩරේට තියෙන ගයිඩ් එක වයින්ඩරේ තියෙන කාඩ් එක ඉස්සරහට තල්ලු කරපු ගමන් නූල පැටලුවා ඉස්සරහට තල්ලු කරපු ගමන් නිදහසේ බොහොම පහසුවෙන් ලස්සනට නීට් එකට බොබින් එකේ එනවා. අපිට ඒකට පැඩල් එක පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. බොබින් එකේ ගයිඩ් එක ඉස්සරහට තල්ලු කරපු ගමන් ඔටෝමැටිකලි බොබින් එකේ දෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට ආපුවාම ඔෆ් වෙනවා. ඊට පස්සේ අපිට ගලවලා බොබින් එක අරගෙන නූල් ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට දාන්නයි තියෙන්නේ. හරිම පහසුයි. ඇත්තට මේකේ නූල් දාන්නත් පහසුයි. අපිට මහ ගන්න ඉදි කටුවේ නූල දාන එකත් බොහොම පහසුවෙන් කරගන්න පුළුවන්. ගොඩක් සංකීර්ණ නැහැ නූල් දාන විදිහ. අපිට නිකම්ම පළවෙනියට තියෙන ත්‍රෙඩ් ගාඩ් එක තියෙනවානේ. ත්‍රෙඩ් ගයිඩ් එක ගාවින් දැම්මා. ඉස්සරහට ගත්තා. එතන කෙලිම ටෙන්ෂන් එකෙන් දාලා තියෙන අර ටෙන්ෂන් එක ගාව තියෙන කට් එකෙන් ඉස්සරහට ගන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ යටින් ත්‍රෙඩ් ගාඩ් එකට දැම්මා, ඉදි කටුවට දැම්මා. එච්චරයි. අපිට මේ මැෂින් එක පුට් කන්ට්‍රෝලර් එකෙන් මහන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට හෑන්ඩ් කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. පුට් කන්ට්‍රෝලර් සහ හෑන්ඩ් කන්ට්‍රෝලර් දෙකම තියෙනවා මැෂින් එකට. ඊට අමතරව කම්පියුටර් එක මාර්ගයෙන් ඩිසයින් එකක් දීලා ඒ ඩිසයින් එක එම්බ්‍රොයිඩරි කරන්නත් පුළුවන්. ඒකට වෙනම එම්බ්‍රොයිඩරි යුනිට් එක හයි කරන්න ඕනේ. ඉතින් මේක ප්‍රාථමික මට්ටමේ කම්පියුටර් එම්බ්‍රොයිඩරි මැෂින් එකක් කියලා කියන්න පුළුවන්. මොකද මේකේ ඩිස්ප්ලේ එකක් නැහැ. දැන් අලුතෙන් එන වෙන බ්‍රෑන්ඩ් වල සහ වෙන මැෂින් වල ඩිස්ප්ලේ එකක් මැෂින් එකටම එනවා. එතකොට අපිට මෝස්තර තෝරන්න පුළුවන් ගොඩක් පහසුවෙන්. මේක ඉතින් අර පළවෙනි පරම්පරාවේ ඔටෝමැටික් එම්බ්‍රොයිඩරි එකක්. මේ තියෙන්නේ එම්බ්‍රොයිඩරි යුනිට් එක
ඒක හයි කරාට පස්සේ ප්‍රේම් එක අපිට මේකට හයි කරන්න පුළුවන්. එතකොට ඔටෝමැටිකලි ප්‍රේම් එක හිට මෙහෙට ගිහිල්ලා ඩිසයින් එක මෙහෙනවා. මේ වෙලාවේ මෙතන මට කම්පියුටර් එකක් නැති නිසා ඒ වැඩේ පෙන්වන්න විදිහක් නැහැ. නමුත් යුනිට් එක චෙක් කරගන්න පුළුවන් අපිට මූව් වෙනවද කියලා බලලා. මේ මූවමන්ට් වලට යනවා නම් අනිවාර්යයෙන්ම යුනිට් එක වැඩ කරනවා.